Hello guys, welcome back to the Lucky channel කියලා ඔන්න මචං ඉතින් ඔයා ආදරෙන් පිළිගන්නවා. ඉතින් අපේ අලුත් මගේ channel එකෙන් එන පළවෙනි PC build video එකට ඉතින් අද අපි බලන්න යන්නේ මගේ PC එක ඉතින් මේක ඇවිල්ලා build එකක් නෙමෙයි. ඉතින් used PC එකක් ගත්තා ඉතින් පට්ට අමාරුවෙන්. ඉතින් අද බලන්න යන්නේ මේක ඔක්කොම දේවල් ටික අද බලනවා. ඉතින් මොන්ටරේ නම් ඉතින් මම පෙන්නන්නම්. ඉතින් මොන්ටරේ මහ ලොකු දෙයක් බලන්න නැති නිසා ඉතින් මොන්ටරේ ඔම අපි පෙන්නන්නම්. ඉතින් ওই විදිහට තමයි ඉතින් boys මොන්ටරේ එක තියෙන්නේ. දැන් අපි යම් වීඩියෝ එකට ඉතින් වීඩියෝ එකේ ගිහිල්ලා අපි PC එක ගැන කතා කරමු. හරි ඉතින් කොල්ලනේ රෙකෝඩර් එක කිර වෙලා ක්‍රෑෂ් වෙලා ගියා. ඉතින් අනේ මන්ද හරි ආපහු ඉතින් මුලින් ඉඳන් පටන් ගන්න තමයි වෙන්නේ. අවුලක් නැහැ රෙකෝඩ් වෙනවා. ඉතින් මේක තමයි boys PC එක ඉතින් දන්න විදිහට විස්තර කරගෙන යද්දි කියලා වුණා ඉතින් රෙකෝඩර් එකට ඒක අවුලක් ගන්න එපා. ඉතින් මෙතන තියෙනවා power supply එක, මෙතන තියෙනවා DVD එක, මෙතන තියෙනවා hard drive එක, මෙතන තියෙනවා heat sink එක, මේක යට තමයි processor එක තියෙන්නේ. ඉතින් මේක ඇවිල්ලා processor එක අපි පොඩ්ඩක් බලමු. මේක බලාගෙන ඉවරනාට පස්සේ processor එක බලමු. මෙතන තියෙනවා RAM දෙකක්. ඉතින් මේක ඇවිල්ලා DDR2 2GB RAM දෙකක් තමයි මෙතන තියෙන්නේ. දැන් පොඩ්ඩක් අවුලකට තියෙන්නේ මට අර මම දැන් එක අතකින් අල්ලගෙන තමයි වැඩේ කරන්නේ. හරි ඉතින් මේ විදිහට ඔයාලට RAM එකක් ගලවලා එළියට ගන්න පුළුවන්. ඉතින් අපි මේ පැත්ත බලමු. ඉතින් RAM එකේ ඉතින් ඔන්න විදිහට තමයි තියෙන්නේ. ඉතින් Samsung තමයි මචං මේ RAM ඉතින් RAM දෙකක් තියෙනවා. 1GB දෙකක් තමයි boys තියෙන්නේ. අනිත් එක නම් මම මේ වෙලාවේ ගලවන්න යන්නේ. මොකද දැන් මට මේ එක අතින් මේ RAM දෙකම දාගන්න බැරි වෙනවා. එහෙම වෙලාව ඉතින් අර කෙලවිලා ගියොත් එම මගේ මානසික අපරාධය යනවා කොල්ලනේ. ඒක නිසා මම ඒ වෙලාවේ ඒ ටික දාන්න යන්නේ. හරි ඒ ටික කොහොම තිබිච්ච අය ඔන්න ඔය විදිහට තමයි boss RAM එක තියෙන්නේ. ඉතින් බලන්න ඕන ටික ඔන්න ඔය ටික තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට PC එක බලන්න ඕනි කියව කට්ටියට ඉතින් ඔන්න PC එක දැම්මා. මේක තමයි ඉතින් boys PC එක ඉතින් මහ ලොකු PC එකක් නෑ. ඔයාලට පේනවා ඇති ඉතින් මහ ලොකු දෙයක් නෙවෙයි. ඉතින් ඔන්න ටික තමයි තියෙන්නේ. එහා පැත්තේ port ටික set එකට ගියොත් ඉතින් ඔන්න ඔය විදිහට තමයි තියෙන්නේ port ටික. ඉතින් ඔයාලට පේනවා ඇති. මම හිතන ඔයාලට පේනවා ඇති කියලා. ඉතින් සාමාන්‍ය විදිහටම තියෙනවා. හරි පොඩකින් boys ඉතින් අපි දැන් ඉස්සරහා පැත්තේ මේක පොඩ්ඩක් හරවලා බලමු. ඉතින් කොල්ලනේ ඉස්සරහා පැත්ත හරවලා ගත්තට පස්සේ තියෙන්නේ මෙන්න මේ විදිහට Samsung කියලා ගහලා තියෙනවා. ඊට පස්සේ මෙතනින් නිකන් port එකක්. මෙතන තියෙනවා DVD එක. මෙතන තියෙනවා USB port දෙකක්. ඊට පස්සේ තව port set එකක් තියෙනවා. power button එක තියෙනවා. ඊට පස්සේ digital port කියලා set එකක් තියෙනවා. ඉතින් මෙතන තියෙනවා ඉතින් ඔයාලට පේනවා ඇති. මෙතන තියෙනවා Intel Core 2 Duo කියලා ස්ටිකර් එක. ඒකට Windows 10 එක තමයි මේක නම් තියෙන්නේ. මේ used PC එකක් කියලා මම ඒකයි කිව්වේ. ඒකට මෙන්න මෙහෙම ස්ටිකර් එකකුත් තියෙනවා. මෙතන තියෙනවා USB port දෙකකුත් බලා ගන්න ඉතින්. ඕක තමයි PC එක. දැන් ඉතින් අපි බලන්න යන්නේ මේකේ processor එක. processor එක කොහරි මට ඔයාලට පේනවා කොහොමද current plug ගියන්නේ නැහැ. ඉතින් ගෙදර current එක නැහැ. මේක මට ගහලා දැන් ඔයාලට on කරලා පෙන්නන්න විදියක් නැහැ. ඉතින් ඒක නිසා ඉතින් මම ඒක නිසා හිතුවා ඔයාලට මේකේ processor එක මට මතක නැහැ දැන් මේක සතිය විතර මම on කරේ නැහැ. ඉතින් මම හිතනවා Intel Core 2 8400 ඉතින් E8400 තමයි මේක ඇත්තේ කියලා මම guess කරනවා. ඉතින් මොකද ගොඩක් PC වල ඒව තමයි තියෙන්නේ. ඉතින් අපි බලමු Intel Core 2 E8400 processor එකේ performance කොහොමද කියලා. ඉතින් යන් අපි processor එක බලමු. ඉතින් හරි කොල්ලනේ අපි දැන් processor එකට ඇවිල්ලා ඉවරයි. ඉතින් මේ තියෙන Intel Core 2 processor E8400 කියන processor එක තමයි ඉතින් මෙන්න මෙතන තියෙනවා. ඉතින් ඔන්නම set එකක් තියෙන. ඉතින් ඔයාලට ඕන processor එක බලන්න. ඒතර මෙතන performance specification කියලා එකක් තියෙනවා. ඔයා performance specification වලට ගියාට specifications හරිද total cross ගාන දෙකක් තියෙනවා. එතකොට මේකේ processor basic මොකද specifications මට ඒක හරියට කියවන්න බෑ. ඉතින් true 3 GHz processor එකක්. ඉතින් ඊට පස්සේ bus speed එක තියෙනවා 1333 MHz. ඊට පස්සේ FPS තියෙනවා. ඉතින් ඊට පස්සේ TD විතර VD ඔන්න ඔය විදිහට ඔයාලට ඕ ටික බලාගෙන යන්න. ඉතින් මේක තමයි boys ඉතින් processor එක. ඉතින් එතකොට මේකේ තියෙන advanced technology කියලා යටතේ ඉතින් set එකකුත් තියෙනවා. මෙන්න මේ විදිහට තමයි boys ඉතින් processor එක සදාහන් වෙන්නේ. ඉතින් මේක ඇල්ලා Intel Core 2 E8400 කියන processor එක. ඉතින් වෙන processor එකක් මේකේ තිබ්බොත් මම මේක on කරගත්ත දවසට එහෙම තිබ්බොත් මම ඔයාලට අරන් එන්න. ඒ වගේම කියනවා මේ PC එක ඇවිල්ලා
මං කොහෙවත් ඉතින් ගිහිල්ලා බිල් කරගත්ත යන්නේ නෙවෙයි මේක ඇවිල්ලා පාවිච්චි කරපයක් මම සල්ලි දීලා ගත්තා. ඉතින් මේක මට උනේ ඉතින් බොහොම පොඩි ගාණක් ඉතින් මං ඔයාලට දාලා ඇති thumbnail එකේම ඒ ගාණ මොකක්ද කියලා. ඉතින් ඒ ගාණ තමයි මට උනේ. ඉතින් මාළොක් ගාණක් උනේ නෑ. හැබැයි මේක ෆ්‍රී ෆයර් නම් ගහන්න බෑ. මොකද මේකේ DDR2 2GB RAM දෙයක් තමයි තියෙන්නේ. ඉතින් මෙතන අඩුම DDR3 4GB RAM එකක්වත් ප්ලග් කරන්න කියලා තමයි කඩෙන්නම් කිව්වේ. මේක හොඳට පාවිච්චි කරන්න නම් ඒත් වරදක් නම් දැක්කේ නැහැ මේකේ. IGI එතකොට GTA Vice City වගේ ගේම්ස් නම් කිසිම ලැග් ගන්න නැතුව මේක සෙල්ලම් කරන්න පුළුවන් වුණා. මොකද මේ ගේම්ස් ඇවිල්ලා 512 MB RAM එක වුණොත් සෙල්ලම් කරන්න පුළුවන් ගේම්ස්. ඉතින් එහෙනම් අපි තවත් ඉස්සරහට තව වීඩියෝ එකකින් හම්බ වෙනවා. බයි බයි.